මචං මූ එනවා. මචං මුට කිසි දෙයකට බය වෙන්න ඕනේ නෑ මචං මං ඉන්නකම්. හරිද? මං ඉන්නවනේ කිසි දෙයකට බය වෙන්න ඕනේ නෑ. මෙන්න මෙහෙම වෙට්ටුවක් දාලා යන්න තමයි තියෙන්නේ. හැබැයි දොර මොනවා හරි තියෙනවා. ඊට පස්සේ මචං මෙන්න මෙතනින් නෑ මේ මේ මෙතනින් ඇවිල්ලා මචං මේ මේ එල්ල කිරි කියලා මෙතන තියෙන තුවක්කුවක් අය ෂොට් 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 shot අඩෝ දෙක තුනක් තිබ්බට නම් වැටෙන්නේ නෑ. පුස්සූර වගේ එකා. ආ මැරුණා අඩෝ මේ හෙල්ලෝ මගේ රත්තරන් යාළුවනේ. ඉතින් ඔයාලට කොහොමද මචං? ඉතින් ඔන්න සැපෙන් සතුටෙන් ඉන්නයි කියලා හිතෙනවා මචං. ඔන්න මචං අද අරගෙන ඇවිල්ලා තියෙන්නේ ස්කැරි එවිල් හොරර් කියන හොරර් ගේම් එකක් කියලා හිතන් ඉන්න ගේම් එකක්. හරිද මචං? මේකේ එච්චර බය වෙන්න ඕන ගේම් එකක් නෙවෙයි. ඒ වගේම මේ ගේම් එකේ කිසිම සද්දයක් නෑ. හරිද? ඒ කියන්නේ ලොකු ලොකු සද්ද නෑ. ඉතින් මචං වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. හරි මචං ඉතින් ගේම් එක පටන් ගත්තාම මෙහෙම තමයි තියෙන්නේ කිසිම සද්දයක් නෑ. හරිද? ඔන්න මචං ඉස්සෙල්ලා මේ දොර ඇරියා. දොර ඇරෙන සද්ද නම් ඇහුණා නේ. හරි. මෙන්න මචං මූ එනවා. මචං මුට කිසි දෙයකට බය වෙන්න ඕනේ නෑ මචං මං ඉන්නකම්. හරිද? මං ඉන්නවනේ කිසි දෙයකට බය වෙන්න ඕනේ නෑ. මෙන්න මෙහෙම වෙට්ටුවක් දාලා යන්න තමයි තියෙන්නේ. හැබැයි දොර වහලා. එහෙම ප්‍රශ්නයක් තියෙනවා. දොර වහලා තිබ්බහම පොඩි ප්‍රශ්නයක් තියෙනවා. හරිද? හරි මචං මේ ගේම් එක අරන් ඔයගොල්ලෝ ප්ලේ කරලා බලනවා නම් අනිවාර්යයෙන්ම ඩිස්ක්‍රිප්ෂන් එකේ ඇති සියලු විස්තර ඒ වගේම ඔක්කොටම කලින් මචං මේ ගේම් එක ගහනවා නම් ගහන විදිහත් දැනගෙන ඉන්න ඕනේ. හරිද? මෙන්න මූ පස්සෙන් එනවා බං. ඉස්සෙල්ලම මචං මේ මූ මුට බය වෙන්න ඕනේ නෑ. හරිද? මේ මේක ඇවිල්ලා එහෙම් පිටින් මෝඩයා කා මේ. ළඟින් ගියොත් ඇහැක් නෑනේ බං අර ග්‍රැනි එකේ වගේ නෑ දැන් මෙව් එහෙම නෑ බං. කිරි කිරි බෝල කරන්න පුළුවන් බයක් සැකක් නැතුව. මෝඩයා ඕක මෝඩයා කා බං එහෙම් පිටින්ම. හරි මචං ඉතින් මූ පොඩ්ඩක් මග ඇරලා ඉන්න ඕනේ. හරිද? මේ ගේම් එක ගහන්න ප්‍රධාන කොටස් දෙකයි. පළවෙනි එක තමයි ඩෙවලොපර් ගේම් එක හදපු එකා කැමති විදිහට ගහන්න පුළුවන් ඔයාට. එහෙම නැත්තම් මං ගහන විදිහට ගහන්න පුළුවන්. මචං මේ ගේම් එකේ කිසි දෙයක් වෙනස් වෙන්නේ නෑ. ඒ විදිහටමයි තියෙන්නේ. හරි මචං ඔක්කොටම කලින් මෙන්න මෙතනින් යන්න ඕනේ. මං අර පොඩි වටයක් දැම්මා. එතනින් තමයි අපි ආවේ. මෙන්න මෙතනින් ගිහින් ගියපු ගමන්ම මෙතනට ගහන්න ඕනි 7777. මේක කිසිම අවස්ථාවක වෙනස් වෙන්නේ නෑ මචං. හරි මං මචං ඔතනට 7777 ආවේ කොහොමද කියලා ඔයගොල්ලන්ට පස්සේ කියලා දෙන්නම්. ඒ කියන්නේ ගේම් එක, ඒ කියන්නේ මේක සම්පූර්ණ මේවා ඉවර වුණාට පස්සේ කියලා දෙන්නම්. ඊට පස්සේ මචං මෙතනට ඇවිල්ලා මේ පිරමීඩේ ඇරලා මේක යූස් කියන එක දෙතුන් පාරක් එබුවට පස්සේ මෙන්න මෙහෙම යතුරක් එනවා. යතුර ගත්තට පස්සේ මෙන්න මෙතන දොර ඇරෙනවා. ඊට පස්සේ මෙන්න මෙතනින් ඔයගොල්ලන්ට යන්න පුළුවන්. යන්න දියන්කෝ. හරි මචං මං ගේම් එකේ අවසානයට කියන්නම් කොහොමද අතනට 7777 ආවේ කියලා. ඊට පස්සේ මෙන්න මෙතන තියෙනවා මචං ලස්සන ගේම් බග් එකක්. මේ තියෙන්නේ මෙතනත් දොරකුත් දාලා බං. අන්න අර පාරෙන් තමයි අපි යන්න ඕනේ. හඩෝ මුලියේ නැද්ද බං මේ මෙතනින් පැනලා යන්න පුළුවන් නේ බං. මෝඩයාගේ ගේම් එකේ හැබැයි පොඩි පොඩි බග් වගේක් තියෙනවා. පොඩි නෑ. හරි ඉතින් කොහොම හරි බග් ටිකක් තියෙනවා. බග් නෙමෙයි බං බග්. හරි කොහොම හරි මොනවා හරි තියෙනවා. ඊට පස්සේ මචං මෙන්න මෙතනින් නෑ මේ මේ මෙතනින් ඇවිල්ලා මචං මේ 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 දකුණු පැත්තේ දොර අරින්න ඕනේ. හරිද? බැරි වෙලාවත් වම් පැත්තේ දොර ඇරියොත් එහෙම දකුණු පැත්තේ දොර අරින්න යතුරක් නැති වෙනවා. හරිද? අනිවාර්යයෙන්ම දකුණු පැත්ත දොර තමයි අරින්න ඕනේ. එහෙම නැත්නම් ඔයාලට ගේම් එක ආපහු මුල ඉඳන් ගහන්න වෙනවා. ඒ දොර ඇරියා මචං. හරි ඉතින් එල්ලම කියලා ඊට පස්සේ ගිහින් මෙන්න මේ දොරත් මේ දොරට යතුරු ඕනේ නෑ. ඒක නිකම්ම ඇරිය හැකි. මෙන්න මෙතන ගහලා තියෙනවා 367 ධන ක්ලොක් කියලා. හරිද? ක්ලොක් කියන්නේ ඔරලෝසුව. ඔරලෝසුවේ මචං තියෙන වෙලාව පේන්නේ නෑ. එතන තියෙන්නේ දෙක. හරිද? එතන තියෙන්නේ දෙක. තුන්සිය මේක නෑ එපා වෙනවා බං මේ 300 කොහෙද යකෝ මේ 600 මෝඩයා කියන්නේ 367 ක්ලොක් කියන්නේ ඔරලෝසුවේ තියෙන්නේ දෙක. ඊට පස්සේ මචං එන්ටර් කරා. ඊට පස්සේ ලොක් එක ඇරෙනවා. එල්ල කිරි කියලා මෙතන තියෙනවා තුවක්කුවක් අය එල්ල කිරි ටින් කිරි මී කිරි එලකි තෙල් කියලා තියෙනවා මචං මෙතන තුවක්කුවක්. හරි මචං එල්ලම කියලා අපි දැන් හොයාගෙන ගිහින් අරුව වෙඩි තියලා සමූල ඝාතනය කරන්න ඕනේ. පොඩි ගේම් එකේ බග් එකක් එන එක ගණන් ගන්න එපා. අරුව සමූල ඝාතනය කරන්න ඌ ඉන්න එපැයි බං. කෝ බං ඌ. මෙතන කෙසෙල් ගෙඩියක් තියෙනවා කනවා. කන කෙනෙක්ට පුළුවන් කන්න මං නම් කන්නේ නෑ. ඒ ඌ නෑනේ බං.. කුඩ ඇල්ලේ කොහාටද ඌ ආවයි අර එන්නේ. ඌ ආවයි කියලත් කිසි සද්දයක් ඇහෙන්නේ නෑ බං. ෂොට් කරමු අපි. මේ ඉන්නේ ඩයල් එක නිකන් අර ඌ බීලා වගේ එන්නේ බං. ඒ රීලෝඩ් එකනේ බං මං මේ මෙච්චර වෙලා ඔබලා තියෙන්නේ. ෂොට් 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 shot අඩෝ දෙක තුනක් තිබ්බට නම් වැටෙන්නේ නෑ. පුස්සූර වගේ එකා. මැරුණා අඩෝ මේ ඊජිප්තු කාලෙකක්ද කොහෙද? වැඩක් නෑ. හරි මචං ඊට පස්සේ මෙන්න මේ යතුර ගැම්මට අරගෙන හරිද ගැම්මට අරගන්න ඕනේ ගැම්මට. මෙන්න මේ දොර අරින්න ඕනේ හරිද? ඊ දොර ඇරියට පස්සේ මෙන්න මෙව්වා තියෙන ඒවා ගන්න පුළුවන් ඒවා අරගෙන වැඩක් නෑ. ඊට පස්සේ මෙන්න මෙතන මචං මෙන්න මේක 3-4 පාරක් එබුවට පස්සේ මෙන්න මේ යතුර ගිහින් මෙන්න මේක ඇරෙනවා. ඊට පස්සේ මුගේ ඔළුව මෙන්න මෙහෙම ඔබන්න ඕනේ. ඊට පස්සේ මෙන්න මෙතන දොර ඇරෙනවා. මේ දොරෙන් කෙලින්ම ගියපහම කාමරයක් තියෙනවා. ඒ කාමරෙන් ඇතුළට ගියපහම ගේම් එක ඉවරයි. ඉවරයි ඉවරයි ඉවරයි. මේක මචං මං අන්තිමේටම පෙන්නන්නම් ගේම් එක ඉවර වෙන්නේ කොහොමද කියලා. අපි ඊට කලින් බලමු අර අපි ගේම් එක පටන් ගද්දි 7777 ගන්නෙ කොහොමද කියලා. හරිද? අර ඌ අයට වෙඩි තිබ්බට පස්සේ මේ ඌ ආයේ එන්නේ නෑ. අපි ආවේ මේ මෙතනින්ද මෙතනින්ද. මේ කොහෙද බං මේ? අපි ආවේ යන්න අර උඩින්. හරිද? අපි එතනින් ඇවිල්ලා ඉස්සෙල්ලා කෙලින්ම යන්න ඕනේ මෙන්න මේ දොරෙන්. මේ දොර අරින්නත් පුළුවන් නැත්තම් දොර හරහා යන්නත් පුළුවන් ඔහොම. අපි ගිහින් මේ දොර නෙමෙයිනේ බං. මේක තමයි නේද? මතක නෑ කියහන්කෝ. ආ නෑ සෝරි මේ දොරෙන් නෙමෙයි යන්නේ. මෝඩයා කෙන්නේ බං. අපි ඉස්සෙල්ලම යන්න ඕනේ මෙන්න මෙහෙට. හරිද? මෙන්න මෙහෙට ගිහිල්ලා මෙන්න මෙහෙම ඇවිල්ලා මෙහෙම ඇවිල්ලා මෙහෙම මෙහෙන් යන්න බෑනේ අයියෝ මන් දන්නේ නෑ. මෙන්න මෙහෙම ඇවිල්ලා මචං මෙන්න මෙතන තියෙනවා යතුර. එක ගත්තා. ඒ දොරේ ඒ යතුරෙන් අරින්නේ මචං මෙන්න මෙතන තියෙන දොර. ඒ දොර ඇරියා. ඒ දොරට ඇරියා. හරි මචං ඊට පස්සේ මෙන්න මෙතන තියෙනවා යතුරක් මල් පොච්ච පිටිපස්සේ ඒක ගත්තා. ඊක අරන් කොහාටද බං යන්නේ මතක නෑ බං. බොරුවක් කියලා අඩු මට මතක නැති නේද එහෙම මට මතකයි. ඊට පස්සේ මචං අපි අම්මෝ මේ මූ මෙතන ඉන්නවා. ඕකයි මචං අතේ තියෙනවා පිහියක් මචං. ඒ පිහිය ඌ බිම වැටිලා ඉද්දි වෙල වුණත් ගෑවුනොත් එහෙම ඉවරයි. මෙතෙන්ට අපි 7777 ගන්න ඕනේ නේද? හරි ඊට පස්සේ මචං අපි යන්න ඕනේ මට මතක විදිහට උඩට. හරිද? අපි ආපු තැන මෙන්න මෙතන. හරිද? මෙන්න මෙතනට ගිහින් මෙන්න මේ දොර අරින්න ඕනේ. හරි මචං ඒ දොර ඇරියට පස්සේ මොකද්ද කරන්න ඕනේ? මොකද්ද? අඩෝ මේ මෙතන මේ පෙට්ටියක් තියෙන ඒ අඩෝ ඒකත් අරින්න පුළුවන් නේ බං. ඒක ඇරියට ඒකේ මොකුත් නෑ මං දැන් තමයි දැක්කේ ඒක. හරිද? මෙන්න මේකේ තියෙන්න ඕනේ බං මොකක් හරි මට මතක නෑනේ මොකද්ද කියන්නේ. මේ මෙතන මේ තියෙන්නේ මෙන්න මෙතන තියෙන 84යි 61ද 67ද කොහෙද 84යි 61 ගහලා බලමු අපි. 84යි 61 ගහන්න ඕනේ මෙන්න මෙතනට. හරිද? කොයි 84යි 61 ගහලා බලමු ඉස්සෙල්ලා. දොර ඇරුණා මචං. ඊට පස්සේ මෙන්න මෙහෙම දොර අරින්න ඕනේ. මෙන්න මෙතන තියෙනවා භූගෝලයක් නෙවෙයි බං, ලෝක ගෝලයක්. අන්න ඒකේ ගහලා තියෙන 7777 කියලා. අන්න එහෙමයි මචං වැඩේ වෙන්නේ. හරි මචං එළම කියලා අපි දැන් ගේම් එක ඉවර කරමු. අඩෝ මචං මේ මගේ දොරවල් තියෙනවා බං මේ. ඒක ක්‍රෝබාර් එකක්වත් තිබ්බනම් ගලවලා බලන්න තිබ්බත් මම මේ වෙනකන් ගේම් එකේ ක්‍රෝබාර් එකක් නෑ. දැන් අපි ගේම් එක ඉවර කරලා බලමු ඉතින් නේ. ඉතින් හැමෝටම වීඩියෝ එකට ලයික් එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න, ෂෙයා පාරක් දාන්න. ඔච්චර වෙලා වීඩියෝ එක බැලුවා නම් බැලුවේ නැත්තම් ඉතින් මේක බලන්න. ඔව් යන්න ඕනේ බං සෑහෙන නම් මේ මීට වඩා හොඳයි පික්මි එකෙන් ටැක්සියක් හයර් කරගන්නවා. වැඩි ගාණක් යන්නේ නැති වෙන්නේ. මේකේ මම ත්‍රිවිල් එකට යන්න පුළුවන්ද මේ? හරි මචං ඉතින් ඔන්න මචං ගේම් එකේ අවසානෙට ඇවිල්ලා කියලාද හිතුවේ? නෑ තාම නෑ. ඔන්න දැන් ඇවිල්ලා නෑ තාමත් නෑ. ඔන්න ආවා. හරි මචං මේක තමයි අවසානයේ මෙන්න විල් ගැක්ස්, විල් ගැක්ස් නෙමෙයි බං විල් කැක්ස්. අඩෝ මොකද්ද හරි නෑ. දැන් මේ කමෙන්ට් එකක් දාන්න යන්න. විල් ගැක්ස් ගේ ෆොටෝ හතරක් තියෙනවා මචං. මේ පිළිම හතරක්. මේකේ තියෙනවා මචං කොහොම හරි මේකේ කියන්නේ මේක ප්ලේ මොකද්ද මේ කමින් සූන්, මේ මොක වැඩි විස්තර ඕනේ නෑ. මේකේ තියෙන්නේ මචං මේ තව මේකේ අනිත් කොටස ළඟදිම එනවා කියලා. හරිද? ගේම් එක ඉවර නෑ, තව ළඟදිම කොටසක් එනවලු මචං. මේ ගේම් එකට කැමතියි කියලා හිතෙනවා නම් අනිවාර්යෙන් Play Store, අයියෝ ඇයි මේ කියන එක හැම එකම වැරදියට කියවෙන්නේ. මේක මචං ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා මචං මේවා ටික. හරිද? ලින්ක් ටික. ඔයගොල්ලන්ට ඒ ටික මේ එකෙන් ගිහින් අරගෙන ප්ලේ කරලා බලන්න පුළුවන් ගේම් එක. මේ විදිහට තමයි ගේම් එක ප්ලේ කරන්න. එහෙනම් මෙච්චර වෙලා බලන වීඩියෝ එකට ලයික් එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න. එහෙනම් අපි ගියා.